ඔයාලට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් මම අද මේ ගේන වීඩියෝ එක හරහා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා 3 දිනකට TRX 10 ගානේ දිනා ගන්න. ඉතින් වීඩියෝත් එක්ක දිගටම ඉන්න කියලා මතක් කරනවා. කොහොමද TRX ප්‍රමාණය දිනා ගන්න කියලා මම වීඩියෝ එකේ කියනවා. ඉතින් වීඩියෝත් එක්ක දිගටම ඉන්න ස්කිප් කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන් මේ site එක රෙජිස්ටර් වෙලා ඉන්න ඕන. ඒ පින් කරන්න නම් මේකෙන් ඉතින් ඒක නිසා මේ සයිට් එකේ වැඩ කරන්නේ කොහොමද? ඒ හැම විස්තරයක්ම දැනගන්න අනිවාර්යෙන් වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව බලන්න කියලා මතක් කරනවා. හරි ඉතින් ඒ වගේම තමයි ඔයාලා තාමත් අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා අනිවාර්යෙන් bell icon එකත් all කරලා තියාගන්න. ඉතින් අනිවාර්යෙන් ඒක කරලා තියාගන්න. මොකද ඔයාලගේ විනාශලා තෝරද්දී ඔයාලා select වෙන්නේ නැතු වෙන්න පුළුවන්. මොකද මම manual නෙමෙයි තෝරන්නේ. සයිට් එකක් කරා තමයි තෝරන්නේ. ඒ නිසා select වෙන්නේ නැතු වෙන්න පුළුවන්. අනිවාර්යෙන් subscribe button එක click කරලා bell icon එක all කරලා තියාගන්න. හරි. ඉතින් අපි වීඩියෝ එකට යමු. කොහොමද මේක register වෙන්නේ කියලා මම මුලසිට සරලව කියලා දෙන්නම්. හරි. ඔයාලට පල්ලෙහා දාලා තියෙන link එකෙන් ආවට පස්සේ ඔයාලා පළවෙනි pin comment එකේ ඇති link එක ඒකෙන් එන්න අනිවාර්යෙන්. ඒකෙන් ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට form එකක් බලා ගන්න පුළුවන්. ඒ form එකේ ඔයාලා fill කර ගන්න ඕන. ඉස්සෙල්ලාම ඔයාලගේ phone number එකක් දෙන්න. බිංදුවත් එක්ක උනත් කමන්නේ. ඊට පස්සේ login password එකක් දෙන්න. ඊට පස්සේ තියෙනවා security password එකක්. මේ security password එක තමයි අපි withdraw කරද්දි දෙන්න ඕන password එක. ඉතින් ඔයාලට පුළුවන් login password එක සහ මේ security password එක දෙකම එකම password එකක් විදිහට දෙන්න. ඊට පස්සේ මේ කෝඩ් එක මෙන්න මේ විදිහටම තියලා යටම තියෙනවා මේ captcha එකක්. අන්න ඒ captcha එක කෝඩ් එක මෙන්න මෙතනින් type කරගන්න ඕන. මේ කෝඩ් එක පැහැදිලි නැත්නම් ඔයාලට මේ කෝඩ් එක උඩ touch කරලා ඒක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ details ටික ඔක්කොම fill කරලා මේ sign up කියන බටන් එක click කරගන්න ඕන. දැන් මම මගේ account එකට login වෙනවා. හරි. මේ විදිහට ආවට පස්සේ ඔයාලට පළවෙනිම මෙන්න මේ වගේ window එකක් open වෙයි. ඒකේ විස්තරයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක කියවලා බලලා. හරි. ඉතින් ඔයාලා මේකේ වැඩ කරනවා නම් අනිවාර්යෙන් පොඩි deposit එකක් කරලා තමයි මේකේ වැඩ කරන්න වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ deposit එකට ගිහිල්ලා මේකට deposit එකක් කරන්න මේ විදිහට මෙතන දම්පාට icon එක click කරාම ඔයාලට පුළුවන් මේකේ address එක copy කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ minimum TRX 5 ඉඳන් deposit එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට දවස් ගානේ මේකේ withdraw කරලා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයාලට තව පුංචි දෙයක් මතක් කරන්නම්. මම මේ වගේම site එකක් ඉස්සෙල්ලත් ගෙනාවා. ඉතින් ඒ වීඩියෝ එක මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වීඩියෝ එක තමයි මම ඔයාලට මේ site එක ගෙනාවේ. ඒ site එක ගැන. ඉතින් ඒක තාමත් withdraw දෙනවා. ඉතින් දැන්ට සති දෙකකට තුනකට වගේ ආසන්න කාලයක් වෙනවා මේ site එක ඇවිල්ලා තාමත් withdraw දෙනවා. ඉතින් පොඩි වෙනස්කමක් වෙලා තියෙනවා. ඒකේ withdraw option එකේ daily withdraw limit එක පොඩ්ඩක් අඩු වෙලා තියෙනවා. එච්චරයි වෙනස්කමකට තියෙන්නේ. ඉතින් ඒ site එක තාමත් withdraw දෙනවා. ඉතින් එහෙම තමයි සාමාන්‍යයෙන් මේ site risks එකක් තියෙනවා. ගොඩක්ම අපිට අපේ deposit එකට වඩා වැඩියෙන් earn කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඊට කලින් ස්කෑම් වෙලා යන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මේකේ deposit කරනවා නම් ඔයාලා හිතලා බලලා ඔයාලාම රිසර්ච් කරලා බලන්න ඔයාලා මේකේ deposit කරොත් ගන්න පුළුවන් වේද කියලා. හරි. කොහොම වුණත් ඔයාලා මේකේ අනිවාර්යයෙන් register වෙන්න ඕන. ඔයාලා win කරන්න නම් මම පල්ලෙහා link එකේ දාලා තියෙනවා register වෙන්න ඕන link එක. ඒ link එකෙන් ගිහිල්ලා අනිවාර්යයෙන් register වෙන්න. හරි ඔයාලා මේ විදිහට deposit කියන එකට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන තියෙන address එක copy කරගන්න ඕන. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ QR code එක scan කරලා වුණත් ඔයාලගේ payment එක කරන්න. ඊට පස්සේ මෙහෙම copy කරගෙන ඔයාලා යන්න ඕන ඔයාලගේ wallet එකට. මම මගේ TRON link pro wallet එකට යනවා. හරි ඔයාලා මේ විදිහට wallet එකට ඇවිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ TRX තෝරලා ඒකේ send කියන බටන් එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන ඔයාලා copy කරගත්ත address එක මෙතනින් paste කරන්න. paste කරලා next යන්න තියෙන්නේ. next ගියාට පස්සේ ඔයාලට amount එක දාන්න තියෙනවා. මම මේ විදිහට 50ක් කියලා දානවා. 50ක් කියලා දාලා ඊට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ විදිහට confirmation button එකක් transaction එක confirm කරන්න කියලා. ඉතින් ඒක click කරාම ඔයාලට මේ wallet එකේ password එක ගහන්න එනවා. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාලට මේ password එක ගහලා ඒක ඔයාලගේ amount එක ඔයාලගේ account එකට send කරන්න. ඉතින් මම මේ step එක මේ ඉදිරියට කරන්න යන්නේ මොකද මම මේකට දැනටම deposit එකක් කරලා තියෙන්නේ 50ක deposit එකක් කරා මම ඒක ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන මම කරපු deposit එක මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්.
ඉතින් ඔයාලට මෙන්න මෙතන ඇඩ්‍රස් එක ඕනනම් බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඒක මතක තියාගන්න. උඩ ඉස්සලාම තියෙන්නේ TGW කියලා. ඉතින් ඒක මතක තියාගන්න. TGWH තියෙන්නේ. ඉතින් මම 50ක TRX ප්‍රමාණයක් account එකට withdraw කරගෙන deposit කරලා තියෙනවා. ඉතින් අපි බලමු deposit එකේ address එකත් දෙකම එකම සමානද කියලා. හරි ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන address එක අපි deposit එකට ආවා. මේකෙත් තියෙන්නේ TGWHGG කියලා. ඉතින් address එකම සමානයි. මම මේකට 50ක් deposit කරා මේ වීඩියෝ එක කරන්න කලින්. ඔයාලා මේකට අනිවාර්යෙන් deposit කරා නම් deposit කරාට පස්සේ අනිවාර්යෙන් මෙන්න මේ option එකට ඇවිල්ලා deposit option එකට ඇවිල්ලා මෙතන යටම තියෙනවා recharge complete කියලා button එකක්. අන්න එක අනිවාර්යෙන් click කරගන්න ඕන. එතකොට තමයි ඔයාලගේ deposit එක wallet එකට ඔයාලගේ account එකට add වෙන්නේ. ඉතින් එහෙම click කරාට පස්සේ ඔයාලට විනාඩියක්වත් යන්නේ ඒ වගේ සෙනින් ඔයාලට account එකට add වෙයි. මේ account එකේ හරියට බලා ගන්න පුළුවන් ඔයාලට register වෙද්දිම මේකේ TRX 5000ක වගේ ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් ඒක ඔයාලට දවසින් දවස withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම withdraw කරන්න නම් ඔයාලා අනිවාර්යෙන් අඩුම TRX 5ක්වත් මේක deposit කරන්න ඕන. ඉතින් deposit කරලා ඔයාලට පුළුවන් දවස ගානේ මේකේ withdraw එකක් ලබා ගන්න. හරි ඔයාලට මීට අමතරව දවස ගානේ මෙන්න මේ trading කියන option එකකින් ඔයාලට දවස ගානේ rebate එකක් ලබා ගන්න පුළුවන් 3%ක ඔයාලගේ තියෙන balance එක අනුව 3%ක rebate එකක් මෙතනින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක පැය 24න් 24ට ඔයාලට ඒක ලබා ගන්න පුළුවන්. මේ option එකට ඇවිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන receive කියලා button එකක් තියෙනවා. අන්න එක click කර ගන්න ඕන. එහෙම click කරගත්තට පස්සේ ඔයාලගේ මෙතන තියෙන amount එක ඔයාලගේ total balance එකට එකතු වෙනවා. ඉතින් අපි මේක refresh කරලා බලමු. හරි මේ විදිහට ඔයාලට balance එක add වුණා බලා ගන්න පුළුවන්. හරි. ඉතින් ඒක ඔයාලා අනිවාර්යෙන් දවස් ගානේ collect කරගන්න. ඉතින් මේ තුන්වෙනි option එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා යොදවන මුදලත් සමග ඔයාලට කොච්චර profit එකක් හම්බ වෙනවද කියලා. ඒ වගේම ඔයාලට daily withdraw කරගන්න පුළුවන් වෙන්නේ කොච්චරද කියලා මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ refer link එක ගන්න මෙන්න මේ share කියන option එකෙන් ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ refer link එක යාළුවන්ට share කරන්න. හරි. මේ විදිහට ආවට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මෙතනින් refer link එක ඔයාලගේ copy කරගන්න මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ පුළුවන් ඔයාලට ඕනම social media එක ඔයාලගේ refer link එක share කරලා යාළුවන්ව join කරගන්න. හරි. ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද මේකේ withdraw එකක් ලබා ගන්න කියලා. හරි ඔයාලා home එකට ඇවිල්ලා හරි home එකේ තියෙනවා මෙන්න මෙතන withdrawal option එක. එහෙම නැත්නම් mine කියන එකට ගිහිල්ලා ඒකේ තියෙනවා withdrawal option එක. යන්න ඒකට යන්න. හරි ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් පළවෙනිටම තියෙනවා ඔයාලා deposit කරපු ගාණ සමග ඔයාලට daily withdraw කරන්න පුළුවන් limit එක මෙන්න මෙතනින් වැටලා ඇති. ඉතින් ඒ ගාණ ඔයාලට දවස ගානේ withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි. ඊට අමතරව දෙවෙනියට තියෙන ඔයාලට basic account සහ promotion account කියලා select කරන්න. ඉතින් basic account කියන්නේ ඔයාලා deposit කරලා ඒ deposit එක හරහා ඔයාලට දවස ගානේ withdraw කරගැනීමේ හැකියාවක් තියෙනවා මේ basic account එකෙන්. ඉතින් promotion account එක කියන්නේ ඔයාලගේ refer link එක share කරලා ඒක හරහා යන referral එකෙන් ඔයාලට income එකක් එනවා. ඒ income එක ඔයාලට පුළුවන් දවස ගානේ withdraw කරගන්න. හරි. ඉතින් මම මේක withdraw කරන විදිය කියලා දෙන්නම්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දවසට daily 1.5ක වගේ ප්‍රමාණයක් දවසට withdraw කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මම මේ විදියට basic account එක තෝරලා මෙතෙන්ට මම withdraw කරන්න ඕන amount එක දෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන කිසිම fee එකක් යන්නේ ඔයාලගේ මේ withdraw amount එකම ඔයාලගේ wallet එකට send වෙනවා. ඊට පස්සේ තියෙන ඔයාලගේ address එක මෙන්න මෙතනින් paste කරලා ඔයාලගේ wallet address එක TRC20 TRON wallet address එක මෙන්න මෙතනින් paste කරලා ඔයාලගේ security password එක දීලා confirm කරන්න. හරි ඔයාලට බලා ගන්න පුළුවන් මගේ TRX මෙන්න මෙච්චරයි තියෙන wallet එකේ. ඉතින් මම මෙන්න මෙතනින් මගේ wallet address එක මේ විදියට copy කර ගන්නවා.
හරි. copy කරගෙන අපි site එකට ගිහිල්ලා එතනට wallet address එක දීලා අපි withdraw එකක් ගමු. හරි මම මේ විදිහට මේක fill කරගත්තා. amount එක දැම්මා. ඊට පස්සේ address එක paste කරගත්තා. ඊට පස්සේ අන්තිමට password එක ගහලා මෙතන confirm button එක click කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් message එකක් ආවා. හරි. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් උඩින් මට notification එකක් ඇවිල්ලා තියෙන්නේ. මගේ TRON link pro wallet එකෙන් ඊට notification එකක් ඇවිල්ලා තියෙනවා. අපේ withdraw එක ඇවිල්ලා කියලා wallet එකට. අපි ගිහින් බලමු wallet එකට. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට balance එක වැඩි වෙලා තියෙනවා. ඉතින් මෙතන details වලට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට අපි withdraw කරපු balance එක මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. හරි ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද ඔයාලට give එකකට සහභාගී වෙන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලා කරන්න ඕන අනිවාර්යෙන් channel එක subscribe කරලා එකතු වෙන්න. ඊට පස්සේ අනිවාර්යෙන් මේකේ account එකක් හදා ගන්න ඕන. හදාගෙන ඔයාලා අනිවාර්යෙන් deposit කරන්න අවශ්‍ය නැහැ. online deposit කරලා වැඩ කරන්න පුළුවන්. ඉතින් ඊට අමතරව යාළුවන්ට මේ වීඩියෝ එක share කරන්න අනිවාර්යෙන් like එක දාන්න අමතක කරන්න එපා. මොකද මේ වීඩියෝ එක අනිත් අයටත් suggest වෙන්න ඒක බලපානවා. ඒක නිසා ඔයාලා මේ වීඩියෝ එකට අනිවාර්යෙන් like එකක් දාන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාලා මේ විදිහට like එකක් දැම්මොත් ඔයාලට තවත් මේ වගේ giveaway ගේන්න ඒක ලොකු උදව්වක් වෙයි. ඉතින් ඒ වගේම යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. මොකද මේ වගේ වීඩියෝ වලට views වැඩි වෙන්න ඔයාලට මේ වගේ වැඩි වීඩියෝ තව ගොඩක් වීඩියෝ මේ වගේ ගේන්න බල හැකි වෙනවා. ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද දැන් අන්තිම ස්ටෙප් එක විදියට ඔයාලට මේකට සහභාගී වෙන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදියට අනිවාර්යෙන් මම කියපු විදියට උඩ ස්ටෙප් දෙක කරලා අන්තිමට කරන්න තියෙන්නේ ඔයාලට මේ වීඩියෝ එකට යටින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එක හරහා තමයි මම තෝරන්නේ කවුද විනර් වෙන්නේ කියලා. ඉතින් ඔයාලා කමෙන්ට් එකට ඕන දෙයක් දාන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා ඒ කමෙන්ට් එකේ අනිවාර්යෙන් ඇතුළත් වෙන්න ඕන දෙයක් තමයි ඔයාලගේ TRC20 TRON wallet address එක. ඉතින් අනිවාර්යෙන් ඔයාලගේ TRC20 TRON wallet address එක වරහණක් ඇතුළේ දාන්න අමතක කරන්න එපා. එහෙම දාලා නැති කමෙන්ට් ගණන් ගන්න. ඉතින් ඒක සිලෙක්ට් වුණත් කරන්න දෙයක් නැහැ. ඔයාලා අනිවාර්යෙන් address එක දාලා තියෙන කමෙන්ට් වලට විතරයි win කරන්න chance එකක් තියෙන. ඒක නිසා address එක අනිවාර්යෙන් දාන්න කියලා මතක් කරනවා. හරි එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට ජය වේවා.